තෙරුවන් සරණයි හැමදෙනාටම සුපුරුදු පරිදි සිකුරාදා රාත්‍රියේ සූත්‍ර විශ්ලේෂණය වෙනුවෙන් අද දවසේත් අපි දුරස්ත තාක්ෂණය හරහා සම්බන්ධ වෙනවා. ශාක්‍යමුනි සම්බුද්ධ විහාරාධිපති කුෂ ශාස්ත්‍රීය පඬිතු පූජ්‍ය දිගමුල්ලේ විමලානන්ද නායක ස්වාමීන් වහන්සේ සුපුරුදු පරිදි සූත්‍ර තාක්ෂණය හරහා මේ අවස්ථාවේ සම්බන්ධව සිටිනවා. අද දවස සූත්‍ර විශ්ලේෂණ මාලාවේ විශේෂ දවසක්. අද දවසේ ආරම්භ වෙනවා අලුත්ම සූත්‍රයක්, මහා සමය සූත්‍රය. ඒ නිසා අපි සැවම එකතු වෙලා ශීර්ෂ ප්‍රණාමකව ගෞරවයෙන් ආරාධනා කර සිටිමු අපගේ නායක ස්වාමින් වහන්සේට අද දවසේ මහා සමය සූත්‍ර විශ්ලේෂණය විවරණය ආරම්භ කරනවා. එනම් ස්වාමින් වහන්සේ සූත්‍ර විශ්ලේෂණය ශ්‍රවණයට සහභාගී වන්නට අපි සැමට අවසරයි. ඔබ වහන්සේට ආරම්භ කරන්නට අපිට සම්බන්ධ වන්නට අවසරයි. එසේනම් අපි සෑම සාදුකාර නම්වා පිළිගනිමු. රාජකීය පඬිතු පූජ්‍ය දිගමුල්ලේ විමලානන්ද නායක ස්වාමීන් වහන්සේ. අවසරයි ස්වාමීන් වහන්සේ. සාදු සාදු සාදු. නමෝ තස්ස භගවතු අරහතෝ සම්මා සම්බුද්දස්ස නමෝ තස්ස භගවතු අරහතෝ සම්මා සම්බුද්දස්ස නමෝ තස්ස භගවතු අරහතෝ සම්මා සම්බුද්දස්ස. පින්වත්නි, අද තිබෙන්නේ මේ දීඝනිකායේන විශේෂ සූත්‍රයක්, මහා සමය සූත්‍රය. දැන් 35 පිරිත් දේශනා කරනකොට නැත්නම් එළිවෙනකම් පිරිත් දේශනා කරනකොට ධම්මචක්කප්පවත්තන සූත්‍රයට අනුතුරුව ඊළඟට මේ දේශනා වෙන්නේ මහා සමය සූත්‍රය. මේ මහා සමය සූත්‍රයේ බොහෝ කියවෙන්නේ දෙවිවරුන් පිළිබඳවයි. එතකොට මේ සූත්‍ර දේශනාවේ මුල ආරම්භයේ ගත්තාම බුදුරජාණන් වහන්සේගේ ඥාති කුල දෙකක් තියෙනවා. ශාක්‍ය වංශය, කෝලිය වංශය. මේ ශාක්‍ය වංශයත් කෝලිය වංශයත් එක්තරා කාරණාවක් නිසා විනාශයට පත් වෙන්න ගියා මුල් අවස්ථාවකදී. රෝහිණී කියලා ගඟක් තිබෙනවා. මේ රෝහිණී ගඟේ වතුර ශාක්‍ය වංශිකයොත් කෝලිය වංශිකයොත් කියන දෙගොල්ලම තමන්ගේ ගොවිතැන් සඳහා යොදාගත්තා. නමුත් ගඟේ වතුර අල්පයි. ඒ නිසා ගොවිතැන් හරියට කරගන්න යන්න පුළුවන් කමක් නැහැ. මේ නිසා මේ ඇත්තෝ එකතු වෙලා කතා කළා කියනවා, දැන් මේ ගඟේ වතුර දෙගොල්ලට මේක සැරේ ගෙනියන්න බෑ. ඒ නිසා අපි එක කොට්ටාසයක් ඉස්සෙල්ලා ගොවිතැන් කරලා ඊට පස්සේ ඔයගොල්ලෝ ගොවිතැන් කරන්න කියලා. මේකට දෙගොල්ලම කැමති වුණේ නැහැ. මේකෙන් දෙගොල්ලෝ විරසක වුණා. ඊට පස්සේ තමන්ගේ පරම්පරාවේ තියෙන නම් ගොත් අරෝමේ අරගෙන තොත් කියා ගන්න පටන් ගත්තා. එතකොට දැන් මේ සිද්ධ කරේ මහ ජනතාව. මේක රජවරු දක්වාම ගියා. ඒ රජවරුන්ගේ යම් අඩුපාඩුකම් එතෙන්දී ප්‍රකාශ වෙලා රජවරු දක්වාම ගියා. එතකොට මේකෙන් උරණ වෙච්ච මේ රජවරු තමන්ගේ ජනතාවත් එක්ක යුද වදින සූදානම් වුණා. යුද වදින සූදානම් වෙලා මේ දෙගොල්ලම දැන් මේ රෝහිණී ගඟ දෙපැත්තට ඇවිල්ලා ඉන්නේ. බුදුරජාණන් වහන්සේ මේක දැක්කා. දැකලා උන්වහන්සේ මේ රෝහිණී ගඟ මැද
රිද්දියෙන් අහසේ වැඩ සිටියා. අහසේ වැඩ සිටියා. එතකොට මේ දෙගොල්ලම ආවේ වවුරුන්ට විනාශ කරගෙන ජීවිත නැති කරා. අවිල බලනකොට බුදුරජාණන් වහන්සේ මැද ඉන්නවා. ඒක සඳහනක් තිබෙනවා මේ ඥාතීන්ගේ පැත්තෙන් එන සුළඟත් මට සපයි කියන කතාවක් කිව්වයි කියලා බුදුරජාණන් වහන්සේ. දැන් බුදුරජාණන් වහන්සේ මේ ගඟ රෝහිණී ගඟ මැද ඉඳගෙන දැන් මේ සියල්ලම දැනගත්තත් මේ අත්තන්ගෙන් ඇහුවා මේ දෙගොල්ල රැස් වෙලා ඉන්නේ මොකටද කියලා දෙපැත්තේ. ඉතින් මේ අත්තෝ කාරණාව සඳහන් කළා මෙන්න මේකයි හේතුව මේ රෝහිණී ගඟේ වතුර නිසායි කියලා. ඉතින් බුදුරජාණන් වහන්සේ මේක ඇත්තන්ගෙන් ඇහුවා වතුර කොච්චර වටිනවද කියලා. වතුර ජීවිතයක් ගැන ගන්නකොට ඒතර වටිනාකමක් නැහැ. ඒ නිසා බුදුරජාණන් වහන්සේ මේ අතට කාරණාව තේරුම් කරලා දුන්නා. ජීවිතවල තියෙන වටිනාකම. එතකොට මේ තේරුම් කළ දීමෙන් මේ අතෝ සෑහීමකටපත් වුණා. සෑහීමකටපත් වෙලා බුදුරජාණන් වහන්සේ නිසා අපි කාගේ ජීවිත බේරුණා කියලා මේ දෙපාර්ශ්වයේම ශාක්‍ය වංශයයි කෝලිය වංශයයි දෙගොල්ලම තම තමන්ගේ තරුණ ළමයි 250 බුදුරජාණන් වහන්සේට බාර කළා ශාසනය ආරක්ෂා කරගන්න දිනු කරගන්න කියලා පැවිදි කිරීම සඳහා බාර දුන්නේ. ඒතකොට 500ක්. බුදුරජාණන් වහන්සේ මේ 500 දෙනා මහාන කළා. මේ මහාන කළත් මේ තරුණ අය ළමයි රාජකුමාරවරු ඉතින් හිතේ වැඩි කැමැත්තක් නැහැ. ඒ මොකද තරුණ වයසේ විනෝද වෙමින් හිටියේ. සමහරු විවාහ වෙලා හිටපු අය. ඉතින් තම තමන්ගේ ඒ ගිහි ජීවිතය ගැන කල්පනා කරනවා, මේ භාර්යාවරු ගැන කල්පනා කරනවා. ඔය ආකාරයට බොහොම කලකිරීමෙන් යුක්තව තමයි දැන් මේ සිවුරු පුරවගෙන ඉන්නේ. බුදුරජාණන් වහන්සේ මේක දැක්කා. දැකලා උපක්‍රමශීලීව මේ නැත්තම් සකස් කරගන්න ඕන කියලා මේ ඇත්තන්ට කතා කරලා හිමාල වනයේ තියෙනවා මේ කුණාල කියලා පොකුණක්. ඒ පොකුණ විස්තර සඳහන් කළා විසිතුරු භාවය. සඳහන් කළ දකින්න කැමති කියලා මේ සඳහන් කළා අපිට යන්න බෑනේ බුදුරජාණන් වහන්සේට විතරයි වඩින්න පුළුවන් කියලා. ඒ පාර බුදුරජාණන් වහන්සේ කිව්වා හොඳයි එතෙන් යන්න කැමැත්ත ඇති කරගන්න මම එක්ක යන්නම් කියලා. බුදුරජාණන් වහන්සේ තමන් වහන්සේගේ රිද්දි බලයෙන් මේ 500 දෙනා මෙතෙන් ගිහිල්ලා ඒ විස්තරු පෙන්නලා එතන ධර්ම දේශනා කළා. ඒ ධර්මයේ අහලා මේ 500 දෙනාම සෝවාන් වුණා. ඒ වගේම රිද්දිත් ලබා ගත්තා. ඉන් අනතුරු බුදුරජාණන් වහන්සේ මේ අත්තු මේ 500ම කරගෙන වැඩියා මේ කපිලවස්තුවේ මේ මහා වනයේට. ඊළඟට එතින්දී බුදුරජාණන් වහන්සේගේ අනුශාසනාව පරිදි මේ අත්තු රහත් වුණා. දැන් 500ක් රහතන් වහන්සේලා. එතකොට මේ 500 දෙනාම එකම අවස්ථාවකදී රහත් වුණේ. එතකොට මේ 500ක් මහරහතන් වහන්සේලා සමග බුදුරජාණන් වහන්සේ වැඩ සිටියේ මේ කපිලවස්තුවේහි මේ මහා වනයේ මේ පිරිස දකින්න ඒක විශේෂ දෙයක්. ඒ නිසා අතුරු සිදුරු නැතුව දෙවියන් බ්‍රහ්මයන් රැස් වෙලා හිටියා. ඒ දෙවියන් බ්‍රහ්මයන් රැස් වෙලා ඉන්න මේ අවස්ථාවේදී ඔය සතරවරන් දෙව් රජවරු සුද්ධාවාස කායිනන්
කායිකානං දේවානං කියලා සඳහන් වෙන්නේ සුද්ධාවාස බ්‍රහ්ම ලෝකවල සිටියා වූ මේ දෙවිවරු 4 දෙනෙක් හිටියා. ඒ 4 දෙනා සමාධි සුවයෙන් සිටියේ. මිස්ත්‍රිය සඳහන් වෙන්නේ එහෙමයි. සමාධි සුවයෙන් ඉඳලා සමාධියෙන් නැගිටලා බලනකොට මේ කවුරුවත් නැහැ. මේ බ්‍රහ්ම ලෝකෙ හිටපු කවුරුවත් නැහැ. හිස්. හොයලා බලනකොට බුදුරජාණන් වහන්සේ සමග මේ මහා රහතන් වහන්සේලා 500ක් වැඩ ඉන්න තැන දකින්න ගිහිල්ලා. එතකොට මේ දසදහසක් සක්වලවල හිටපු දෙවියන් බ්‍රහ්මයන් තමයි රැස්ුනේ. එතකොට ඒ සඳහා ඒ අවස්ථාවේදී මේ කියන මේ සුද්ධාවාස ලෝක මේ සුද්ධාවාස බ්‍රහ්ම ලෝකේ ඉඳලා මේ බ්‍රහ්ම 4 දෙනා ඇවිල්ලා බුදුරජාණන් වහන්සේට සිද්ධ කළ කතාවක් තිබෙනවා. ඒ වගේම ඊළඟට බුදුරජාණන් වහන්සේ කළපු විස්තරයක් තියෙනවා මේ දෙවියන් බ්‍රහ්මයන් පිළිබඳව. මහා සමය සූත්‍රයේ සඳහන් වෙන්නේ දෙවියන් බ්‍රහ්මයන් පිළිබඳවයි. ඊළඟට මේ මහා සමය සූත්‍රයෙන් දෙවිවරුන් පිළිබඳව කියවෙන නිසා දෙවියන් බොහෝම කැමැති වන සූත්‍රයක් විදිහට සඳහන් කරලා තියෙනවා. ඔය ලංකාවේ එක ආරණ්‍යයක ස්වාමීන් වහන්සේ නමක් මේ මහා සමය සූත්‍රයේ සජ්ජායනා කළාට පස්සේ සාදුකාරයක් ඇහුණා. සාදු කියලා මේ සාදුකාරයේ කලේ කවුද කියලා විමසලා බලනකොට දේවතාවෙක්. එතකොට දේවතාවාගෙන් විස්තර ඇහුවාම සඳහන් කරලා තිබෙනවා බුදුරජාණන් වහන්සේගේ කාලයේදී මම ඇහුවා. ඉතින් ඊට පස්සේ අද තමයි මට අහගන්න ලැබුණේ කියලා බොහෝ සතුට ප්‍රකාශ කරලා තිබුණා. ඒ නිසා දෙවිවරු සතුටු වන සූත්‍රයක් මේ මහා සමය සූත්‍රය. දැන් බලමු මේ සූත්‍රය කොහොමද විස්තර වෙන්නේ කියලා. ඒකං සමයං භගවා සක්කේසු විහෙරති කපිලවත්තසු මහා වනේ මහතා බික්කු සංඝේන සද්දේ පංචමත්තේ බික්කු සතේ සබ්බේහි වරහන්තේ. ඒක බුදුජානන් වහන්සේ ශාක්‍ය ප්‍රදේශයේ මේ කපිලවස්තුවේ මහා වනේ 500ක් රහත් වූ මහා සංඝ රත්නයත් සමග වැඩ සිටියා. දසහෙච ලෝක ධාතුහි දේවතා යේබුයේන සංනිපතිතා හොන්ති භගවන්නන් දසනා බික්කු සංඝංච. දසහෙච ලෝක ධාතු 10යි. අපි කියන්නේ දසදහසක් සක්වල කියන්නේ. එතකොට මේ ලෝක ධාතුන්හි දසදහසක් ලෝක ධාතුෙහි දෙවිවරු බ්‍රහ්මයෝ බහුල වශයෙන් යේබුයේන බොහෝසෙයින් ප්‍රස්තුනා මොකටද භගවන්තන් දස්සනාය බික්කු සංඝංච. බුදුරජාණන් වහන්සේ මේ අලුත රහත් වුණා වූ ස්වාමින් වහන්සේලා දැකීම සඳහා. ඒකට අතකෝ චතුන්න සුද්ධාවාසකායිකාන දේවාලං ඒකද හොසි. පාර අර මම මුලින් සඳහන් කළා වගේ සමාධියෙන් නැගිටට පස්සේ ඒ සුද්ධාවාස බ්‍රහ්ම ලෝකයේ ඉන්නා වූ ඒ බ්‍රහ්මයන් 4 දෙනාට මෙන්න මෙහෙම කල්පනා වුණා. සුද්ධාවාස බ්‍රහ්ම ලෝකවල සිටින්නේ එක්ක අනාගාමී වෙච්ච නැත්නම් එහි රහත් වෙච්ච ඇත්තෝ. යනුව මේ අනාගාමී වෙච්ච ඇත්තෝ. යත්තන්න මෙහෙම කල්පනා වුණා. මොකද්ද? දැන් අයංකෝ භගවා සක්කේසු බුදුජානන් වහන්සේ මේ ශාක්‍ය ප්‍රදේශයේ කපිලවස්තුවේහි මේ 500ක් රහත් වූ භික්ෂුන් වහන්සේලා සමග රැස්වලා සිටිනවා. එතකොට මේ දසදහසක් සක්වල මේ ලෝක ධාතුවේහි දෙවියන් බ්‍රහ්මයන් බහුල වශයෙන් ඇවිල්ලා අතුරුසුදු නැතුව මේ රැස්ලා සිටිනවා. ඒ හින්දා යන්න ඕන මයම් බේන භව තේනුප සංකමయ్యాම. උපසංගමිත්තා භගවතෝ සන්තිකේ පච්චේ ගාතම් වාසෙය්‍යාමාත. එහෙනම් අපිට මේ බුදුරජාණන් වහන්සේ ළඟට ගිහිල්ලා වෙන වෙනම ගාථාවන් කියනවා නම් හොඳයි කියලා එයාටට කල්පනා වුණා. ඊට පස්සේ මේ දේවතාවෝ ඉංග්‍රීසියෙන් යනකොට කොහොම ක්ෂණිකයි ගමන හැපිල්ලම් ගන්න ක්ෂණයකින් තව තැනකට යන්න පුළුවන්කම තියෙනවා. ඒ තමයි උදාහරණයක් දීලා තියෙන්නේ.
සේතාපි නාම බලවා පුරුෂෝ සම්මිංජිතං වා බාහං පසාරිය පසාරිතං වා බාහං සම්බන්ජිය සම්මිංජිය අකුලපුව අත දික් කරනවා වගේ දික් කරපුව අත අකුලනවා වගේ ඒ තරම් වේගයෙන් මේ සුද්ධාවාස බ්‍රහ්ම ලෝකේ අතුරුදහන් වෙලා බුදුරජාණන් වහන්සේ ඉදිරියේ මේ අත පහළ වුණා. ඊළඟ බුදුරජාණන් වහන්සේ නමස්කාර කරලා පැත්තකින් වාඩි වුණා. එහෙම වාඩි වෙලා ඉඳලා මේ විදිහට ගාථාවන් සඳහන් කළා. ඉතින් මේ අටුවාවේ සඳහන් වෙනවා දැන් බුදුරජාණන් වහන්සේට වැදලා පැත්තකින් ඉඳගත්තා කියලා කිව්වට දැන් අතුරු සුදුරු නැතුව දෙවිවරු වැඩ සිටියාය මේ සක්වල කෙලවරයි මේ අත්තු හිටියේ කියලා. ඒ තරම් දුරට මේ දෙවිවරු බ්‍රහ්මෝ ගිහිලා මොකද අකනිටා මබල දක්වාම හිටියා වූ දේවතාවෝ බ්‍රහ්මෝ මේ මහා රැස්වීමේ රැස්වලා හිටියා. ඒ නිසා ඉඩ නැහැ. ඉදි කට්ටක් දමන්න තරම්වත් ඉඩක් නැහැ. ඒ තරමට මේ දෙවියන් බ්‍රහ්මයන් රැස්ලා හිටියා. එතකොට දැන් බුදුරජාණන් වහන්සේට මියට නමස්කාර කරලා පැත්තක ඉඳගෙන මෙන්න මෙහෙම සඳහන් කරනවා. එක දේවතාවෙක් නැත්නම් බ්‍රහ්මී. මහා සමීව පවනස්මින් දේවකාය සමාගත ආගතම් හිමන් ධම්ම සමයන් දක්ඛිතයි අපරාජිත සංඝං. මහා සමීව පවනස්මින් කියන්නේ මහා වනයේ. මහා සමීව මහා රැස්වීමක්. දේවකාය සමාගත දිව්‍යුරු පැමිණලා ඉන්නවා රැස්වලා ඉන්නවා. ආගතම්ම ඉමන් ධම්ම සමයන් අපිත් මේ ධර්ම සමාගමයට ආවා. දක්ඛිතාය අපරාජිත සංඝං අපරාජිත සංඝං පරාජිත වූ සංඝයා වහන්සේලා දැකීම සඳහා. ඒ කියන්නේ රහතන් වහන්සේලා. අතකෝ අපරාධ දේවතා භගවතෝ සම්පික ඉමං ගාතං අභාසි. ඊට පස්සේ අනිත් දේවතාවා නැත්නම් අනිත් බ්‍රහ්මයා මෙහෙම සඳහන් කළා. తත්‍ර භික්ඛෝ සමාදාහංසෝ චිත්තං අත්තනෝ උජුකමකංසු සාර්ථීව නිත්තානි ගහෙත්වා ඉන්ද්‍රියානි රක්ඛන්ති පණ්ඩිතාති. එතකොට ඒ රහතන් වහන්සේලා తත්‍ර භික්ඛෝ සමාදාහංසෝ චිත්තමත්තනෝ උජුකමකංසු ඒ ස්වාමීන් වහන්සේලා සමාදාහංස දමුණා හොඳට දමණය වුණා. චිත්තමත්තන උජකමකංසු තමන්ගේ සිත් ඍජු කළා. සාර්ථීව නිත්තානි ගහෙත්වා ඉන්ද්‍රියානි රක්ඛන්ති පංචාති. හරියට මේ සාර්ථීව නිත්තානි ගහෙත්වා හරියට කෙවිතකින් මේ කවියන් හික්මවන්නා වගේ නැත්නම් අශ්වයන් හික්මවන්නා වගේ ඉන්ද්‍රියානි රක්ඛන්ති පණ්ඩිතා ඥානවන්තයෝ තමන් ඉන්ද්‍රියන් ආරක්ෂා කරනවා. දැන් අශ්වයේ හසුරුවනකොට අශ්වයාගේ අර ලනුව තියෙනවනේ. ඒ ලනුවෙන් අශ්වය හසුරවන්නේ අනේ වගේ. ඊළඟට අතකෝ අපරාධ දේවතා භගවතු සම්පික ඉමං ගාතං අභාසි. ඊළඟට අනිත් දේවතාවා නැත්නම් බ්‍රහ්මයා මෙහෙම සඳහන් කළා. චෙත්වා කීලං චෙත්වා පලිගං ඉන්ද කීලං ඌහච්ච මනේජා තේ චරන්ත සුද්ධා හිමලා චක්කුමතා සුදන්තා සුසුනාගා. සුසුනාගා කියලා කියන්නේ තරුණ නාගයෝ කියන එකයි. ඉතින් රහතන් වහන්සේලා නාග කියලා ගත්තාම විස්තරෙන් ආගුම් කරෝති ති නාගෝ. ආගු කියලා කියන්නේ පව් කියන එකයි. න ආගුම් කරෝති පව් කරන්නේ නැති හින්දා නාග කියලා කියනවා. ඒ රහතන් වහන්සේට. එතකොට මේ රහතන් වහන්සේලා චක්කුමතා බුදුරජාණන් වහන්සේ විසින් සුදන්තා හොඳටම දමණය වුණා. චෙත්තා කීලං චෙත්තා පලිගං තීර කියන්නේ උල් කෙලස් නැමැති උල් ඒ වගේ මේ කෙලස් නැමැති පලිග කියලා කියන්නේ නිකන් අගුල වගේ
ඒවා විනාශ කරලා. ඉන්ද කීලං ඒ කියන්නේ ඉන්ද කියලා කියන්නේ සෙලවෙන්නේ නැති කණුව ඒවා ඒ කියන්නේ කෙලස් ගැනමයි ඒවා විනාශ කරලා ඌහච්ච උදුරලා දාලා ඌහච්ච මනේජා අනේජා කියන්නේ ඒජා කියලා කියන්නේ කෙලස් ආසාවන් අනේජා ආසාවන් නැතුව චේ තරං චරන්ති සුද්ධා විමලා ඒ නාගියෝ නැත්නම් රහතන් වහන්සේලා සුද්ධා පිරිසිදු විමලා බොහොම නිර්මලව චරන්ති හැසිරෙනවා. අතකෝ අපරාදේවතා භගවතෝ සම්තිකේ මංගාතංග වාසී. ඊළඟ මේ දේවතාව නැත්නම් බ්‍රහ්මයා බුදුජානක වහන්සේ සමීපේ මේ විදිහට සඳහන් කළා. යේකේච බුද්ධං සරණං ගතාසේ නතේ ගමිස්සන්ති අපායං. යේකේච බුද්ධං සරණං ගතාසේ යම් කිසි කෙනෙක් බුදුජානක වහන්සේ සරණ ගියා නම් නතේ ගමිස්සන්ති දැන් මේකේ තියෙන අපාය භූමිය කියලා. අපායට යන්නේ. තව තැන්වල තියෙන අපායන් කියලා තියෙනවා. පහය මානුසම් දේහං දේවකායන් පරිපූර්ණේ ශාන්ති. මේ මිනිස් සිර අතහැරලා දාලා දේවකායන් පරිපූර්ණ ශාන්ති. දිව්‍ය සමූහය සම්පූර්ණ කරනවා කියන්නේ දිව්‍ය ලෝකෙ ගිහිල්ලා උපදිනවා කියන එක. විතර බුද්ධ සරණං ගතාසේ කියලා කියන්නේ බුදුන් වහන්සේ සරණ යාම ඒ කියන්නේ නුසෙල් වෙන්නා වූ පිහිට ඇති කර ගැනීම කියන එකයි කියන්නේ. නොසෙල් වෙන්නා වූ ශ්‍රද්ධාවක් ඇති කර ගැනීම කියලා කියන්නේ. අතකෝ භගවා භික්ඛු ආමන්තේසි. දැන් මේ සියරම බුදුරජාණන් වහන්සේ දැක්කා. ඊට පස්සේ ස්වාමීන් වහන්සේලාට කතා කළා. ආමන්ත්‍රණය කළා. යේ බුහියේන භික්ඛවේ දසස ලෝක ධාතු දේවතා සම්නිපතිතා හොಂತಿ. තථාගතං දස්සනා භික්ඛු සංඝංච. මහණෙනි මේ දසදහසක් ලෝක ධාතුවේ දේවතාවෝ තථාගතයන් වහන්සේ භික්ෂු සංඝයා දැකීම සඳහා රැස් වුණා. යේපිතේ භික්ඛවේ අහේතුන් අතීත මද්ධානං අරහන්තෝ සම්මා සම්බුද්ධා. දුර අතීතයේ යම් සම්මා සම්බුදුරජාණන් වහන්සේ කියන නමක් හිටියා නම් ඒ සම්බ භගවන්තානං ඒත පරමායේ දේවතා. ඒ බුදුරජාණන් වහන්සේලාට මෙන්න මේ විදිහේම දෙවියන් රැස්වීමක් වුණා. සේතාවි මයිහං ඒතරහි. දැන් මං ඉදිරියේදී මේ විදිහේ රැස්වීමක් වුණා නම් ඒ විදිහටම අතීතයේ බුදුරජාණන් වහන්සේලා ළඟ මේ විදිහේ මහා රැස්වීමක් වුණා. යේවිතේ වික්කේ භවිෂ්‍යන්ති අනාගත මද්ධානාරාන්තෝ සම්මා සම්බුද්ධා. අනාගතයේ යම් සම්මා සම්බුදුරජාණන් වහන්සේ කෙනෙක් පහළ වෙනවද? කේසම්මි භගවන්තානං ඒ බුදුරජාණන් වහන්සේලාට ඒත පරමායේ දේවතා සම්නිපතිතා භවිෂ්‍යන් මේ වගේම දෙවියන්ගේ රැස්වීමක් සිද්ධ වෙනවා. ඊළඟට බුදුරජාණන් වහන්සේ සඳහන් කරනවා ආචෙක්කිස්සා භික්ඛවේ දේවකායන නාමානි. මේ දේව සමූහේ නම් මම කියන්නම්. කිත්තේස්සා භික්ඛවේ දේවකායන නාමානි. ප්‍රකාශ කරන්නම් පැහැදිලි කරන්නම්. දේශිස්සා භික්ඛවේ දේවකායන නාමානි. මේ දේව සමූහේ නම් මම සඳහන් කරන්නම්. අන්සුනාට සාදුකම් මනස කරවද භාවිස්ථාමේ කියන හොඳට අහගෙන ඉන්න මම කියන්නම් කියලා. તો ස්වාමීන් වහන්සේලාත් හොඳමයි කියලා ඒක පිළිගත්තා. ඊළඟ බුදුරජාණන් වහන්සේ මේ දෙවිවරු පිළිබඳව නැත්නම් මේ දෙවියන් දක්වන ඔක්කොම පිළිබඳව මේ විස්තරය සඳහන් කරනවා. සිලෝක මනුරස්සාමි යත්ත බුම්මා තදස්සිතා යේසිතා ගිරිගබ්බාරම් පහිතත්තා සමාහිතා. ඒ කියන්නේ සිලෝකං අනුකල්සාමි කියන්නේ මම සිලෝවක් කියන්නේ ගාථාවක් කියන්නේ. යේසිතා ගිරිගබ්බාරම් යත්ත බුම්මා තදස්සිතා. යම් තැනක බුම්මා කියන්නේ මේ බිම ආශ්‍රය කරගෙන සිටිනා කියන එක බුමාට ජීවෝ ඉන්නවද? තදස්සිතා රහතන් වහන්සේලා එතන ඇසුරු කරලා තියෙනවා. ඊළඟට
සමාහිතා පහිතත්තා සමාහිතා සමාහිත කියන්නේ සමාධිගත සිත් ඇති. පහිතත්තා කියන්නේ නිවන් සඳහා මෙහි වූ සිත ඇති කියන එකයි. ඊළඟට පුතුසීහාව සල්ලීනා ලෝමහංසාභි සම්මුණෝ ඕදාත මනසා සුද්ධා විපස්සන්න මනාවිලා. ලෝමහංසාභි සම්මුණෝ ලුමුදා ගැනීම ස්වභාවය ඇති. ඕදාත මනසා සුද්ධා විපස්සන්න මනාවිලා. ඕදාත මනසා ඕදාත කියන්නේ සුදු පාටනේ. එතකොට පිරිසිදු සිත් ඇති. කිලිට නැති. විපස්සනා බොහොම පැහැදිලි කියන එකයි. අනාවිලා කලමිච්ච නැති. ඒ බුදු මේ ස්වාමින් වහන්සේලා, රහතන් වහන්සේලා පුතු සීහාව සල්ලීනා බොහෝසෙයින් මේ සිංහය වගේ ගිරිගබ්භාරං කියන්නේ කඳු මේ හිල් ඒ ගිරි ගුහා ආශ්‍රය කරපු අය කරනවා. ඊළඟ සඳහන් බිහියෝ පංචසතේ ඤත්තා මනේ කාබල වත්වේ රතෝ ආමද්දේ සත්තා ශාවකේ ශාසනය යති. එතකොට මේ කබිල වස්තුවේහි මේ අසල වනයේහි ශාසනීය රති මේ ශාසනීය එළුණා වුන් 500ක් ස්වාමීන් වහන්සේලා පිළිබඳව දැනගෙන ඒ අය ආමන්ත්‍රණය කළා බුදුජානක වහන්සේ සඳහන් කළා දේවකාය අභික්කන්තා තේ විජානාත වික්කෝ දෙවිවරු ඇසුණා තේ විජානාත වික්කෝ ඒ අය දැනගන්න. එහෙම සඳහන් කළාම තේජ ආතප මකරෝ සුත්තා බුද්ධ ශාසන බුදුජානක වහන්සේගේ අදහස අනුශාසනාව අහලා ඒ අසොත් උත්සාහ කළා. තේසම් පාතුරහෝ ඥානං අමනුෂ්‍යාන දර්ශන. එතකොට මේ රහතන් වහන්සේලා 500 දෙනාටම මේ අමනුෂ්‍යයන් දැකීම සඳහා නැත්නම් විද්දි නැත්නම් දිබ්බ චක්කු ඒ ඥාන පහළ වුණා. අපේකේ සත මද්දක්කුන් සහස්සං අත සත්‍යයෙන් සතං ඒකේ සහස්සාන අමනුෂාන මද්දසු. ඒ කියන්නේ අපේකේ සත මද්දක්කුන් මේ ඇත්තන්ගෙන් රහතන් වහන්සේලාගේ සමහරු 100යි දැක්කේ. සහස්සං අත සත්‍යයෙන්. තව කෙනෙක් 1000ක් දැක්කා. අත සත්‍යයෙන් සත්තරින් කියලා කියන සත්තරින් කියලා කියනවා. සමහරු 70000ක් දැක්කලු. අමනුෂ්‍යයන් කියලා කියන්නේ දෙවියන් රක්මයක් කියන එකයි. සතංගයේ සහස්සානං අවනුසාන මන්දසු. සමහරු සහස්සානං සතං 1000 80ක් කියන්නේ ලක්ෂයක් දැක්කා. අපේකේ නන්තමත් දක්වු. සමහරු අනන්තං අද්දක්වු. කෙලවරක් නැතුව දැක්කා. දිසා සබ්බා පුටා අහු. මුළු දිසාවන් හැමපැත්තම මේ දෙවියන්ගෙන් බ්‍රහ්මයන්ගෙන් පිරීලා. දැන් මේ ඔය රිද්දි කියන ගත්තාම රිද්දියෙන් දකින්න පුළුවන් ප්‍රමාණ තියෙනවා. හැමෝටම එක හා සමානව පේන්නේ නැහැ. බුදුරජාණන් වහන්සේට දකින්න පුළුවන් දුර අනිත් රහතන් වහන්සේලා දකින්න බෑ. එකම රිද්දිය වුණත් ඒ කෙනාගෙන් කෙනාට ඒක විනාශ වෙනවා. ඒ නිසා තමයි සමහරු 100යි, සමහරු 1000යි, සමහරු 10000යි, සමහරු ලක්ෂයි ওই විදිහට මේ දෙවියන් බ්‍රහ්මයන් දැක්කේ.
පංච සබ්බං අභිඤ්ඤාය වවක්කිත්තාන චක්කුමා තතෝ ආමන්ත්‍රේ සත්තා ශාවකේ ශාසනීය රති. එතකොට චක්කුමා කියන්නේ බුදුරජාණන් වහන්සේටයි පංච සබ්බං අභිඤ්ඤාය මේ සියල්ලම දැනගෙන බුදුරජාණන් වහන්සේ තතෝ ආමන්ත්‍රේ සත්තා ශාවකේ ශාසනීය රති. මේ ශාසනීය ඇවිල්ලා වූ ස්වාමින් වහන්සේලාට සතා ආමන්ත්‍රණය කළා. දේවකාය අධික්කන්තා තේ විජානාති බික්ඛු යේවෝ හං විත්තේසාමි විරාහ අනුබ්බසෝ. දෙවියෝ රැස්ුණා මේක දැනගන්න යම් දෙවිවරු පිළිබඳව මම හෙලි කරනවාද පිළිවෙලින් විරාහි අනුබ්බසෝ. ගිර කියන්නේ වචනේ. වචන වලින් මේ මම පිළිවෙලින් හෙලි කරනවාද ඒක දැනගන්න. ඊළඟට සත්ත සහස්‍රාතේ යක්ඛා පිරිත් පොතේ තියෙන සත්ත සහස්‍රායක්ඛා කියලා. සත්ත සහස්‍රාතේ යක්ඛා භුම්මා කාපිල වත්තවා ඉද්ධිමන්තෝ ජුතිමන්තෝ වන්නමන්තෝ යහසිනෝ මෝදමාන අභික්කම් වික්කුණ සමතින් වන. භුම්මා කාපිල වත්තවා මේ කිවුල්වත් නුවර අසුරු කරගෙන සිටින ඉද්ධිමන්තෝ ජුතිමන්තෝ වන්නමන්තෝ රිද්ධිමත් ඊළාට ද්විතීමන්තෝ බබලන වර්ණවත් යසස්සිනෝ යසස් ඇති සත්ත සහස්සා 7000 දෙවිවරු මෝදමාන අවික්කාම බික්කුණ සමිතින් වන සතුරු වෙමින් බික්කුණ සමිතින් වන බික්කුණ සමිතින් විසුන්ගේ රැස්වීම මේ වනයේ තිබෙනා විසුන්ගේ රැස්වීම දැකීම සඳහා ආවා. සසහස්සා හේමවතා යක්ඛානානත් වනිනු. එතන හේමවත කියන්නේ හිමවත් කෙනෙක්. ඒ කියන්නේ හිමාල වනි. සිරින්නාව සසහස්සා 6000ක් යක්ඛානානවතිනු නානත් වනිනු. විවිධාකාර වර්ණ ඇති. එතන යක්ඛා කියන්නේ දේවතාවම තමයි. රිද්ධිමන්තෝ ජුතිමන්තෝ වන්නමන්තෝ යහසිනෝ. බොහොම රිද්ධි තියෙන බැබලීමක් තියෙන වර්ණවත් රසයෙන් යුක්ත ඔය 6000ක් දෙවිවරු මේ හිමවත් ප්‍රදේශයේ වාසය කරන සතුරු වෙමින් මේ රහතන් වහන්සේලා දැකීම සඳහා ආවා. සාතාගිරාති සහස්සා. එතන සාතාගිර කියන්නේ පර්වතයක නමක්. සාතාගිර පර්වතයේ වාසය කරන අර විදිහටම විවිධාකාර වර්ණවත් ආලෝක මේ රිද්ධිමත් බැබලෙන ස්වභාවයෙන් යුක්ත වූ මේ දේවතාවෝ මේ රහතන් වහන්සේලාගේ සමිතිය රැස්වීම දැකීම සඳහා පැමිණියා. ඉච්ඡේතේ 16000 යක්ඛානානවත්තින. මෙසේ නානත් වන්නිනු විවිධාකාර වර්ණයෙන් යුක්ත රිද්ධිමත් බැබලෙන වර්ණවත් ඒ වගේම යසසින් යුක්ත දේවතාවෝ එතකොට 16000 16000ක් මෙහිම රැස් වුණා. එතකොට මේ කියන අය කොම භූමාතු වෙනවා. මේ පොළොව ආශ්‍රය කරගෙන සිටිනවා. වෙස්සාමිත්තා පංචසතා යක්ඛානානත් වනිනෝ. ඊළඟ වෙස්සාමිත්තා මේ වෙස්සාමිත්ත කියලා මේ පර්වතයක් ගැන සඳහන් කරන්නේ. ඒ පර්වතයේ වාසය කරන්නා වූ පංචසතා යක්ඛා 500ක් දෙවිවරු මේ මෙතෙන්ට ආවා ප්‍රසුනා මේ රහතන් වහන්සේලා දැකීම සඳහා. කුම්භීරෝ රාජගහිකෝ වේපිල්ලස නිවේසන බීයෝන සතසහසං යක්ඛානා පෛරුපාසිතේ කුම්භීරෝ රාජගහිකෝ සෝපාග සමිතින් වන. කියන්නේ කුම්භීරෝ රාජගහිකෝ වේපිල්ලස නිවේසන රජගහනුවර වාසය කරන කුම්භීරෝ කුම්භීර කියලා මේ
යක්ෂ සේනාධිපතියෙක් සිටිනවා. වේපුල්ලස නිවේසන වේපුල්ල පර්වතය තමයි මේ තැනත්තාගේ වාසස්ථානය. රජගහනුවර තියෙනවා වේපුල්ල පර්වතය කියලා එකක්. එතකොට මේ වේපුල්ල පර්වතයේ තමයි මේ කුම්භීර කියන මේ යක්ෂ සේනාධිපතිය වාසය කරන්නේ. බීයෝනම් සතසහස්න යක්ඛානම් පෛරුපාසති. එතකොට මේ යක්ෂයාව ඇසුරු කරන අය ලක්ෂයකට වැඩි යක්ෂයන් මේ ඇසුරු කරනවා. කුම්භීරෝ රාජකයකෝ සෝපාක සමිතින් වනා. එතකොට මේ කියන රජගහනුවර වාසය කරන මේ කුම්භීර කියන ඒ යක්ෂ සේනාධිපතියත් මේ රහතන් වහන්සේලාගේ රැස්වීම දැකීම සඳහා ආවා. පුරිමංච දිසාන් රාජ දසරට්ඨෝ තම්පසාසති. පුරිමංච දිසාන් පෙරදිගේ අධිපති නැත්නම් රජ කරන්නා වූ දසරට්ඨෝ තම්පසාසති. දසරට්ඨ කියන්නේ ධෘතරාෂ්ට්‍ර කියලා කියන්නේ. එතකොට ඒ ප්‍රදේශය පාලනය කරනවා. ගන්ධබ්බානං ආධිපති මහරජා යසස්සිසු. එතකොට ගාන්ධර්වයන්ට අධිපති මේ කියන දසරට්ඨ රජු. නැත්නම් දේවතාව. උත්තාමිතස්ස බහවෝ ඉන්දනාවා මහබ්බලා. ඉන්දනාම ඉන්ද්‍ර කියන නමින් යුක්ත බොහොම බලවත් පුත්තු රාශියක් ඉන්නවා. පුත්තාවිතස්ස භාවෝ බොහෝ දෙනෙක් ඉන්නවා. එතකොට ඒ අත්වත් ඉද්ධිමන්තෝ ජුතිමන්තෝ වන්නවන්තෝ යහසින මෝදමාන අභික්‍රම වික්කුණ සමිතින් වන. එතකොට රිද්දියෙන් යුක්ත බැබලෙන වර්ණවත් යසසින් යුක්ත මේ පුත්තුත් සතුටෙන් යුක්ත මෝදමාන සතුටින් යුක්තව මේ ස්වාමීන් වහන්සේලාගේ රැස්වීම දකින්න ආවා. දක්ඛිනාංච දිසං රාජා විරුල්ලෝ තම්පසාසති. දකුණු පැත්ත දකුණු දිශාවට ප්‍රධාන වෙච්ච කජ්ජිරෝ තමයි විරුල්ලෝ විරූඪ කියලා කියන්නේ. ඒතකොට මේ පැත්ත පාලනය කරන්නේ මේ විරූඪ කියන කජ්ජිරෝ. කුම්භණ්ඩානං ආධිපති මහරජා යසසිසු. එතකොට ඒ තනත්තා කුම්භාණ්‍යයන්ට අධිපති. මහරජා යසස්සිසු බොහොම යසසින් යුක්තයි. පුත්තාවිතස්ස භාවෝ ඉන්දනාමා මහබ්බලා. එතකොට ඒ තනත්තාට තියෙන බොහොම ඉන්ද්‍ර කියන නාමයෙන් යුක්ත බොහෝ දරුවෝ. එතකොට ඒ ඇත්තත් බොහොම රිද්දියෙන් යුක්තයි. මේ බබලෙන ස්වභාවයෙන් යුක්තයි, වර්ණවන්තයි, බොහොම යසසින් යුක්තයි. ඒ හැමදෙනාමත් බොහොම මෝදමාන සතුටු වෙමින් මේ ස්වාමින් වහන්සේලාගේ රැස්වීම දකින්න ආවා. පච්චිමංජ දිසං රාජා විරූපකෝ තම්පසාසති. පච්චිමං දිසං බටහිර දිශාවේ පාලනය කරන්නේ විරූපක කියන රජුරු. නාගානං ආධිපති. නාගානං ආධිපති. දැන් මේ පොතේ තියෙන නාගානංජ කියලා. එතකොට නාගයන්ට අධිපති කියන එකයි කියන්නේ. පුත්තාපිතස්ස භාවෝ ඉන්දනාම මහබ්බලා. එතකොට ඒ දෙවියන්ටත් ඉන්ද්‍ර කියන නාමයෙන් යුක්ත මහත් බල ඇති බල සම්පන්න බොහෝ පුත්තු රාශියක් හිටිනවා. ඒ ඇත්තොත් බොහොම සතුටින් යුක්තව මේ බුදුරජාණන් වහන්සේ ළඟ සිටින රහතන් වහන්සේලා සහිත වූ මේ රැස්වීම දැකීමට ආවා. උත්තරංච දිසං රාජ කුවේරෝ තම්පසාසති. උතුරු දිශාවේ
ප්‍රධානියා හැටියට කියන්නේ කුවේර. යක්ඛානංච ආධිපති මහරජා යසසු. අධිපති වෙන්නේ යක්ෂයන්ටයි. එතකොට බොහොම යසසින් යුක්තයි. එතකොට උතුරු පැත්ත තමයි පාලනය කරන්නේ. පුත්තාபிතස්ස බහව ඉන්දනාම මහබ්බලා. එතකොට මේ කුවේර තව නමක් තියෙනවා වෙස්සවන කියලා. වෙස්සවන කියන්නේ වෙසමුණු කියලා කියන්නේ. මේ වෙස්සවන කියලා කියන්නේ කුවේරස්සකෝපන මහර්ෂ මහරජා විසානා නාම රාජධානි. කුවේර කියන රජුරුවන්ගේ මේ රාජධානියේ නම විසානා. තස්මා කුවේරෝ මහරජා වෙස්සවනෝද පෞච්චි. ඒ නිසා වෙස්සවන කියලා කියනවා. ඒතර උතුරු දිශාවේ පාලනය කරන්නා වූ දේවතාව තමයි මේ වෙස්සවන. කුවේර රාජධානිය තමයි වෙස්සවන කියලා කියන්නේ. එතකොට ඒතනත්තාට බොහොම බල සම්පන්න වූ රිද්දි තියෙන බොහොම වර්ණවත් පුත්තු රාශියක් සිටිනවා. ඒ අත් බොහොම සතුටින් යුක්තව මේ බුදුරජාණන් වහන්සේ ළඟ සිටින්නා වූ 500ක් රහතන් වහන්සේලා දකින්න ආවා. පුරිමන් දිසන් දතරට්ටෝ දක්ඛිනේන විරුල්ලකෝ පච්චිමේන විරූපකෝ කුවේරෝ උතුරන් දිසන්. පෙරදිග දතරට්ට දක්ඛිනේන දකුණු පැත්තේ විරුල්ලක බටහිර පැත්තේ විරූපාක්ෂ උතුරු පැත්තේ කුවේර. සත්තාරෝතේ මහරජා මේ කියන රජුරු හතර දෙනා සමන්තා චතුරෝ දිසා හාත්පස හතර දිසාවේ දද්දල්ලමාන අට්ඨාසු වනයේ කාපිල වස්තුවේ මේ කපිල වස්තුවේ වනය දද්දල්ලමාන අට්ඨාසු මේ බබලවමින් හිටියා. තේසං මායාවිනෝ දාස ආග වංචනිකා සතා මායා කුටෙන් වේටෙන්ඩු විටුච්ච විටුඩෝ සහ කියන්නේ තේසං මේ දිවුරුගේ මායාවිනෝ වංචනිකා මායා ස්වභාවයෙන් යුක්ත වංචක ස්වභාවයෙන් යුක්ත සට කියන්නේ කපට කියන එක. එයින් යුක්ත කුටෙන්ඩු වේටෙන්ඩු විටුච්ච විටුඩෝ සහ කුටෙන්ඩු වේටෙන්ඩු විටුඩ කියන මේ යතු 16 හැටියට ගන්න. තේසම් මායාවිනෝ 16 මේ දෙවිවරුන් සින්න 16. චන්දනෝ කාමසෙට්ඨෝජ කින්නු ගනු නිගන්නුත. චන්දන කාමසෙට්ඨ ඊළඟට කින්නි ගන්නු නිගණ්ඩු පනාද ඊළඟට ඕපමඤ්ඤ දේවසූතෝච මාතලි දිව්‍ය පුත්‍රයා. චිත්තසේනෝච ගන්ධබ්බෝ ඊළඟට චිත්තසේන ගන්ධබ්බ කියන්නේ මාතලි චිත්තසේන යය ගාන්ධාරව හැටියට ගණන් ගන්නවා. නලෝ රාජා ජනේ සභෝ නල කියන දිව්‍ය රජුත් ඊළඟට ජනේ සභෝ ජනේ සභ කියලා කියන්නේ ජනවසභ කියන එකයි. ජනවසභ සූත්‍රයේදී සඳහන් වෙන්නේ අන්න ඒ ජනවසභ අපි මෙතෙන් සඳහන් වෙන්නේ ජනවසභ යක්ෂයෙක් කියලානේ. එතකොට ඒ ජනවසභ ආගෝ පංචසිකෝ චේව තිම්බුරු සුරි වච්චසා. එතකොට පංචසිකත් තිම්බරු කියන ගාන්ධාර රජුලුත් සූර්ය වච්චසා
සූර්යවච්චා කියන මේ දෙව්දුවත් හේතේ ගඤ්ඤේ ජරාජාන මේ ඇත්තත් තව ගාන්ධාරව රජවරුත් ගන්ධබ්බා සාරාජුබි රජවරුත් සමග සතුටු වෙමින් මේ මහා සමයට ආවා. අතාගු නාබසා නාගා වේතාලා සත්තචක සාතච්චක කම්බල සතර ආගු පායාගා සංඥාති නාබසා නාගා ආකාශයේ සිටිනා වූ නාගයෝ වේසාලා සාතච්චක වේසාලා කියන්නේ විශාලා නුවර මේ නාගයෝ තච්චක ඒ තක්ෂක කියන නාගයන් සමග ආවලු. කම්බලසතර ආගු කම්බල අස්සතර කියන කුල දෙකේ නාගයොත් පායාගාසා ඥාති මේ ප්‍රයාග කියලා ප්‍රදේශයක් තියෙනවානේ. මේ ප්‍රයාග ප්‍රදේශයේ වාසය කරන්නා වූ නාගයොත් ඥාතීන් සමග ආවලු. යාමුනා ධතරට්ඨාච ආගු නාගා යසස්සිනෝ ඒරාවනෝ මහා නාගෝ සෝපාව සමිති වන. යසස්සිනෝ කියන බොහෝ යසස් ඇති යාමුනා යමුනා නදී අසුරු කරගෙන සිටිනා වූ නාගයෝ කියලා මෙතන කියන්නේ. ධතරට්ඨාච ධෘතරාෂ්ට්‍ර කුලයට අයත් නාගයෝ ඒරාවනෝ මහා නාගෝ ඒරාවන නම් මහා නාගයාත් සෝපාග සමිතින් වන මේ මහා සමිතියට ආවා. නාග කියලා ගත්තාම නාග කියන වචنين අදහස් කීපයක් මේනවා. දැන් මුලින් නාග කියන රහතන් වහන්සේට ඊළඟ නාග ගත්තාම නයින්ටත් නාග කියලා කියනවා. ඇත්තුන්ටත් නාග කියලා කියනවා. ये नागराजे सहसा हरन्ते दिब्बादिजा पक्की विशुद्ध चक्कु वेहास्याते वनमज्जपत्ता चित्रा सुपन्न क्लेशा नामानि ये नागराजे सहसा हरन्ति दिब्बादिजा पक्की विशुद्ध चक्कु කියන්නේ පිරිසිදු ඇස් ඇති කියන එකයි. එතන පක්ෂි කියලා කියන්නේ ගුරුල කියන එකයි. දිව්‍ය ගුරුළු පක්ෂීන් යේ නාගරාජේ සහසහරන් බොහොම ක්ෂණිකව අනිත් නාගයන් අරගෙන යනවා. දැහ ගන්නවා. වේහාසයාතේ වනමජ්ජපත්තා ඒ ගුරුළු අහසින් මේ වනමෙදට ආවා. චිත්‍රා සුපන්නා ඉති දේශන් නාමානි ඒ ගුරු රජවරුන්ගේ නන්දක තමයි චිත්‍ර හා සුපන්න. අභයන් තදා නාගරාජාන මාසි එදා ඒ නාගරාජයන්ට අභයන් ආසි බියක් ඇති වුණේ නැහැ. සුපන්නතෝ කේමෝකාසි බුද්ධෝ බුදුරජාණන් වහන්සේ මේ නාගයන්ට මේ ගරුඩයන්ගෙන් වෙන හානිය වැළකුවා. සන්නහයි වාචහයි උපවහයන්තා සන්නහයි වාචහ මුලක් වචන වලින් උපවහයන්තා කවුනෝන්ට කතා කරමින් නාගා සුපන්නා සරණමගංශ බුද්ධං මේ නාගයොත් ගරුඩයොත් බුදුන් සරණ ගියාලු. මේ කියන්නේ අපි හිතන මේ සත්තු නෙවෙයි මේ අමනුෂ්‍යෝ කියන්නේ දෙවිවරු. ගිතා වජිරහත්තේන සමුද්දං අසුරාසිතා වජිරහත්ත කියලා කියන්නේ මේ
ශක්‍රදේවේන්ද්‍රයාට කියන නම. ශක්‍රදේවේන්ද්‍රයා විසින් දින ලද සමුද්දං අසුරාසිතා මුහුද අසුරු කරගෙන සිටින භාතරෝ වාසවස්සේති ඉද්ධිමන්තෝ යසසින ශක්‍රදේවේන්ද්‍රයාගේ ඉද්ධිමන්තෝ යසසිනෝ රිද්ධිමත් ඒ වගේම මේ යසස් ඇති අසුරයෝ දැන් සුරාසුර යුද්ධයක් තියෙනවනේ ඒකෙදි කියන අසුරයෝ තමයි කියන්නේ කාලකන්‍යා මහා බින්ස අසුරාදාන වේගසා කාලකන්‍ය දාන වේගස මහා බින්ස අසුරා මහා බිස්මා කියලා තියෙනවා. බිය ඇති කරන්නා වූ අසුරයෝ. වේපචිත්ති සුචිත්තිච වේපචිත්ති කියලා අසුරෙක් ගැන තියෙන්නේ. සුචිත්ති එතන පහාරාද සූත්‍රයක් තියෙනවා. අනේක සඳහන් වෙන අසුරයෝ. නමුචී කියන අසුරෙක් ඉන්නවා. ඒ අසුරයත් සමග ආවලු. මොකටද මේ මහා වනයේට මේ රහතන් වහන්සේලා දැකීම සඳහා බුදුරජාණන් වහන්සේ තුළු සතංච බලපුත්තාන සබ්බේ වේරෝචනාමක සබ්බේ වේරෝචනාමක හැමදෙනාටම තිබිච්ච නම තමයි වේරෝච කියන නමින් යුක්ත බලිපුත්තාන සබ්බේ මේ බලි කියන අසුරයා මේ වේරෝච කියන නම් තියෙන වේරෝච කියන නම තියෙන මේ බලි අසුරයා තමන්ගේ පුතු 100ක් සමග සන්නහිතා බලින් සේනා බල සේනාවක් සන්නද්ධ කරගෙන රාහව බද්ද උපාගම රාහව අසුරේන්ද්‍රයා ළඟට ගියාලු සමයෝදානි බද්දන්තේ බික්කුණ සමිතින් වනා බද්දන්තේ ඔබට යහපතක් වේවා සමයෝදානි බික්කුණ සමිතින් වනා ඉතින් දැන් මේ ස්වාමින් වහන්සේලාගේ සමාගමේ රැස්වීම දකින්න යන්න දැන් වෙලාව හොඳයි කියලා මේ බලි අසුරයා මේ රාහු අසුරේන්ද්‍රට සඳහන් කළා. ආපෝජ දේවා පටවේච තේජෝ වායෝ තදාගම වරුණා වාරුණා දේවා සෝමෝච යසා සහ මෙත්තා කරුණා කායික ආගු දේව යසස්විනෝ. ආපෝච දේවා පටවේච ආපක කියන්නේ මේ ජලේනේ. ඒ අසුරු කරන දෙවියෝ පඨවි අසුර කරන දේවතාව තේජෝ තේජස අසුර කරනා දේවතාව වායෝ සුරංග අසුර කරනා දේවතාව තදාගම ආවා වරුණා වාරුණා දේවා සෝමුචසස වරුණ කියන දෙවිවරු සෝම කියන දේවතාවෙක් නමක් තියෙනවා. ඒ සෝම කියන දෙවියා යසස් කියන දේවතාවත් සමග ආවා. මෙත්තා කරුණා කායික ආගු දේවා යසස්සුන. ඒ වගේම බොහොම යසෙන් යුක්ත මෙත්තා කායික කරුණා කායික දේවතාවොත් ආවා. දසේතේ දසදා කාය සබ්බේ නානත්ව වන්නිනෝ. නානත්ව වන්නිනෝ විවිධාකාර වර්ණින් යුක්ත දසේතේ දසදා කාය දස පරිද්දෙන් ආකාර 10කට බොහොම රිද්දිමත් වෙච්ච මේ වර්ණවත් වූ මේ දසේතේ දසවදාරුන් දේව සමූහයා සතුටින් යුක්ත මේ බුදුරජාණන් වහන්සේ
මහරතන් වහන්සේ දකින්න ආවා කියලා සඳහන් වෙනවා. වෙන්නෝච දේවා කාලේච අසමාච දුවේ යම ඡන්දස්සෝපනිසා දේව ඡන්දමාගුරක් හත්තා. වෙන්නෝ කියලා කියන්නේ විෂ්ණු කියලා කියන මෙතෙන්දී මේ දේවනිකායක්. සහලීගෙන් දේවනිකායි තිවුරු. අසම කියන මේ දිව්‍යනිකායි දිවුරු. යම කියන දිව්‍යනිකායි දිවුරු. යත්වාවා ඡන්දස්සුපනිසා දේවා ඡන්දමාගුරක් හත්තා. ඡන්දස්සුපනිසා මේ චන්ද්‍ර මණ්ඩලය අසුර කරගෙන ඉන්න දේවතාවෝ. එතකොට ඒ චන්ද්‍රදීව පුත්‍රයා මුල් කරගෙන ආවලු. සූර්යස්සුපනිසා දේවා සූර්යමාගුරක් හත්තා. සිරු මණ්ඩලය අසුර කරගෙන සිටිනා දේවතාවෝ ඒ සූර්ය දිව්‍ය රාජ්‍ය පෙරටු කරගෙන ආවලු. නක්කත්තානි පුරක්කත්තා ආගමන්ද වලාහක. නැකත්තරු අසුර කරගෙන සිටිනා දේවතාවෝ මේ නැකත්තරු වලට අධිපති දිව්‍ය එක ආවා කියලා කියනවා. වසූණං වාසෝ සෙට්ඨෝ සක්කෝපාක පුරින්දතු. වසු කියන දේවතාවන්ට නායක වෙච්ච වාසවෝ සෙට්ඨෝ සක්කෝපාක පුරින්දද කියලා කියන්නේ සක්‍රියාද කිත්තාවන පුරේ දානං දේති පුරින්දද. කලින් මේ දන් දෙන නිසා තමයි පුරින්දද කියලා කියන්නේ. එතකොට වාසව කියලා කියනවා. සක්‍රියත් ආවා. එතකොට ඔය ආකාරයට තව දසවදෑරුන් දෙවිවරු විවිධ මේ ආලෝකමත් වර්ණවන්ත විද්‍යෙන් යුක්ත දේවතාවෝ මේ ස්වාමීන් වහන්සේලා රැස්වීමට ආවා. අතාගු සහබහු දේවා ජලමාර්ග සිකාරියෝ. සහබහු කියන දෙවියෝ ජලමාර්ග සිකාරියෝ. අග්ගසිකාරියෝ ජලං හරියට මේ ගිනිසිලු වගේ බබලින් ආවා. අරිට්ඨකාච රෝජාච උම්මා පුප්ප නිබාසිලු. උම්මා පුප්ප නිබාසිලු. උම්මා පුප්ප කියලා කියන්නේ දියබෙරළිය මල් කියලා කියන්නේ. දියබෙරළිය මල් මේ ගහේ තියෙන අරිට්ඨ කියන දේවතාවක්. රෝජෝච කියන දෙවියක්. වරුණාසා ධම්මාච වරුණ ධම්ම අච්‍යුත අනේජක මේකෙන් දෙවිරුත් ආවා. සූලෙය්‍ය රුචිර කියන දෙවිරුත් ආවා. වාසවනේසී කියන දේවතාවත් ආවා. මේ ඔක්කොම තියෙන දෙවිවරුන්ගේ නම් තමයි වෙන්නේ. ඊළඟට ඒ දස දෙවිවරු දසාකාරයකින් වර්ණවත් රිද්දි තියෙන ආලෝකමත් වෙන මේ දෙවිවරු ඔය රැස්වීමට ආවා. සමානා මහා සමානා මානුෂා මානුසුත්තමා කිඩ්ඩා පදෝෂිකා ආගු මනෝ පදෝෂිකා. සමාන මහා සමාන මානුෂ මානුසුත්තම කිඩ්ඩා පදෝෂික කියන දෙවිවරු ආවා. මනෝපදෝෂික කියන දෙවිවරුත් ආවා. අතාගු හරයෝ දේවා. ඊළඟට හරි කියන දේවතාවලු. ඒක ලෝහිත වාසිනෝ. රතු මේ පාට අඳින දෙවිවරුත් ආවලු. පාරගා මහා පාරගා. ආගු දේවා යසස්සිනෝ. යසසින් යුක්ත පාරග මහා පාරග කියන දෙවියෝ කියන මේ දසවදාරුන් දෙවිවරු ආවා.
සුක්ඛා කනුම්ම අරුණ ආගු වේකන සාසා ඕදාත ගහියා පාමකා ආගු දේම විචක්කන. සුක්ඛ කරුම්ම වරුණ කියන දෙවිවරුත් වේකනසා වේකනස කියන දෙවියොත් ආවා. ඕදාත ගහිය පාමොක්ක විචක්කන කියන දෙවියොත් මේ රැස්වීමට ආවා. ඊළඟට සදාමත්ත ආහාරගජා මිස්සකති යසස්සිනු යසසින් යුක්ත සදාමත්ත ආහාරගජ මිස්සක දෙවිවරුත් ආවා. ධනයන් ආග පජ්ජුන්නෝ යෝදිසා අවිවස්සති. යෝදිසා අවිවස්සති යම් දිශාවක් දෙමනවන එතකොට පජ්ජුන්නෝ අන්න එතන පජ්ජුන්න කියන්නේ වැස්සවලාහක දෙවියෝ කියන එකයි. ඒ දෙවියොත් ධනයන් ආග කියන්නේ මේ ගුගුරුවමින් ආවා. ඔය විදිහට මේ දසවැදෑරුම් දෙවිවරු දස ආකාරයකින් සතුටින් යුක්තව මේ රැස්වීමට ආවා. කේමියා දුසිතා යාමා කට්ටකාදී දවසිනු ලම්බීතක ලාමසිතා ජෝතිනාමා චාසවා. කීර්තියෙන් යුක්ත කේමිය දුසිත යාම කට්ටක ලම්බීතක ලාමසිත ඊළඟ ජෝති ආසව නිම්මාට අපිනෝ ආගු නිම්මාට රතියකින් දේවතාවෝ අථාග පරිනිම්මිත දෙවිවරු ආවා. ඒත් ඔය විදිහට දසාකාරයකින් ආවා. ඊළඟ සත්‍යයේ දේවනිකාය සබ්බේ නානත්ත වනිනෝ. නානත්ත වනිනෝ විවිධාකාර පැහැති සත්‍යයේ දේවනිකාය 60ක්. නාමන්වේ නාගංචු යේචඤ්ඤ සදිසාසා තමන්ට සමාන යේචඤ්ඤ සදිසාසා තමන්ට සමාන තව අනිත් අය ඉන්නවනම් ඒ අය එක්කරගෙන ආගංචු මේ මහරශ්මියට ආවා. පෞත්ත ජාතින් අකිලං ඕගතින්න මනාසවං ලක්කේ මෝගතරන් නාගං ඡන්දං වසිතාතිකං. පෞත්ත ජාතින් ජාතිය වාසය කරලා ඉවරයි. ඒකෙන් රහත් වෙලා කියන එකයි. අකිලං කෙලස් කුල් නැති ඕගතින්නම් මේ සතර ඕගයේ තරණය කරපු අනාසවං ආශ්‍රයයන් නැති ලක්කේ මෝගතරන් නාගං ඡන්දං වසිතාතිකං අසිතාතිකං මේ අගතියට නොයන පවු නැති මෝගතරං මෝග කියන්නේ අඳුරනේ අඳුර දුරු කර ආවු මෝහය දුරු කරලා ආවු ඡන්දංව හඳවැනි බුදුරජාණන් වහන්සේ දැකීම සඳහා මේ දේවතාව ආවා. සුබ්‍රහ්මා පරමත්තෝච පුත්ත අයිදිමතෝ සහ සනං කුමාරෝ දිස්සෝච සෝපාක සමිතින් වන සුබ්‍රහ්මා පරමත්තෝච සුබ්‍රහ්ම පරමාත්ම කියන දෙවිවරුත් සනං කුමාරෝ තිස්සෝච සනං කුමාර කියන දේවතාවත් සමග මේ රැස්වීමට ආවා. තිස්සෝච තිස්ස කියන බ්‍රහ්මියත් මේ රැස්වීමට ආවා. සහස්සම් බ්‍රහ්ම ලෝකානම් මහා බ්‍රහ්මාවිතිත්තති. සහස්සම් බ්‍රහ්ම ලෝකානම් බඹලෝ 1000ක් අභිභවා මැදගෙන
මහා බ්‍රහ්මා විදිත්තති. මහා බ්‍රහ්මයා සිටින්නේ. උපපන්නෝ ජුතිමන්තෝ විස්මාකායි වසස්සිසු. එතකොට මේ බ්‍රහ්ම ලෝකයේ ඉපදිච්ච ජුතිමන්තෝ බොහොම ආලෝකමය යුක්ත විස්මාකායෝ මහා කයක් ඇති යසස්සිසු කීර්තියෙන් යුක්ත මේ මහා බ්‍රහ්මයාත් ආවා. දසෙත් ඉස්සර ආගු පච්චේක වශවත් වෙනු තේසංච මජ්ජතු ආග හාරිතෝ පරිවාරිතෝ. දසෙත් ඉස්සර ආගු පච්චේක වශවත් වෙනු පච්චේක කියන වෙන වෙනම වශවත් වෙනු තම තම පිරිසෙහි බලය පවතුරුවන කියන එකයි වශයේ පවත්වන ඉස්සර ආගු ऐश्वर्यයෙන් යුක්ත නැත්නම් ඊශ්වරයෙක් කරනවා කියනවා මේ අධිපති කියන එකත් හැමෝටම මේ කියන සිය පිරිස වශයෙන් පවත්වන ඊයත්තර නායක වෙච්ච දසෙත් ආගු බ්‍රහ්මියෝ සහ දෙනෙක් ආවා. තේසංච මජ්ජතෝ ආගහාරිතෝ පරිවාරිතෝ. තේසංච මජ්ජතෝ ඊයත්තට මැදින් හාරිතෝ හාරිත කියලා බ්‍රහ්මිය. මේ හාරිත කියන බ්‍රහ්මයා ඊයත්තට මැදින් ආවා. තේජ සබ්බේ අභික්ඛන්දේ සයින්දේ දේවේ සබ්බ්‍රහ්මකි. එතකොට සයින්දේ දේවේ සබ්බ්‍රහ්මකේ මේ ඉන්ද්‍රියා සහිත බ්‍රහ්මියා සහිත ඒ දෙවිවරු තේජ සබ්බේ අභික්ඛන්තේ මේ ඔක්කොම රසුනාට පස්සේ මාරසේන අභික්ඛාමු මාරසේනගේ ආවම පස්ස කන්නස්ස මන්දියන් පස්ස කියන්නේ බලන්න කියන්නේ කන්න කියලා කියන්නේ අප මේ මේ මාර්යාට කියන නමක් මාර්යා කරපු මන්ද මේ කියන්නේ මෝඩ කමක් කියන්නේ බලන්න මුලාවක හැටි ඊළඟට ඒත ගන්නත බන්ධත රාගේන බද්ධ මත්වෝ සමන්තා පරිවාරයේත මාව මුංචිත පෝචිනා. එතකොට මේ මාරසනගෙන කියනවා වසවර්ධ මාර්යා ඒත එන්න එව් ගන්නත ගනිව් බන්ධත බඳිව් රාගේන බද්ධ මත්වෝ මේ රාගයෙන් මේතු බැඳලා දාන සමන්තා පරිවාරයේත මාව මුංචිත කෝචිනා. සමන්තා පරිවාරයේත සමන්තගේ හාත්පස වට කරන්න මාව මුංචිත කෝචිනා මේ කවුරුත් මුදවන්නේ. ඉතිතත් මහාසේනෝ කන්නසේනං අපේසෙයි පානිනා තලමාහච්ච සරංකත්වාන භේරවන් භේරවන් සරංකත්වාන මේ විදිහට මහා භයානක හඬක් ඇති කරලා පානිනා තලමාහච්ච මේ අත්ලින් පොළොවට ගහලා මහාසේනෝ කන්නසේනං අපේසෙයි මේ මාරයා තමන්ගේ කන්නසේන මාරසේනාව යෙදුවා. යථා පාවුස්සකෝ මේගෝ තනයන්තෝ සවිජ්ජිකෝ තදාසෝ පච්චිදාවති සංකුද්දෝ අසයන් වසු. ඒ කියන්නේ යථා පාවුස්සකෝ මේගෝ පාවුස්ස කියන වැහි කාලයේදී මේ වැහි කාලයේදී මේ වැහි බලාගුණු ධනයන්තෝ සවිජ්ජිකෝ ධනයන්ත කියන්නේ අකුණු ගහමින් සවිජ්ජිකෝ විදුලි කොටමින් යුක්ත වෙනවද පදාසෝ පච්චුදාවත්ති ඒ වගේම ඉදත් සංකුද්දෝ වශයෙන් වශයෙන් ඒ විදිහටම
මේ ශබ්ද කළා. හැබැයි ඒ වුණාට මේ රහතන් වහන්සේලා මෙතේ හිටියේ ඒ හින්දා එයත්න්ට මේ කරගන්න දෙයක් නැති නිසා අසයන් වශී ඒ කියන්නේ සයන් වශී කියලා කියන්නේ Tamanට නතු වෙනවා කියන එක අසයන් වශී එහෙම නතුරු වෙන්නා වූ මේ රහතන් වහන්සේලා නිසා මොකද උනේ සංකුද්දෝ තරහ ගිහිල්ලා පච්චුදාවච්චි ආපහු ගියා. සංසබ්බං අභිඤ්ඤාය වාක්කිතං චක්කම තතෝ ආමන්ත්‍රේ සත්තා ශාවකේ සාධනති. බුදුරජාණන් වහන්සේ මේ සියල්ලම දැනගෙන තතෝ ආමන්ත්‍රේ සත්තා ශාවකේ සාධනති. මේ ශාසනය අනුම් කළා වූ රහතන් වහන්සේලා ආමන්ත්‍රණය කළා. මාර්ෂේන අභික්ඛන්තා තේ විඥානාත බික්ඛු. මේ මාර්ෂණික ඇවිල්ලා හිටිනේ ආවා ඒක දැනගන්න කියලා. තේච ආතපමකරු සුත්තා බුද්ධ ශාසනං. බුදුරජාණන් වහන්සේගේ අවවාදේ අහලා ස්වාමින් වහන්සේලාත් මේ රහතන් වහන්සේලා ඊ අනුව උත්සාහවන්ත වුණා. විතරාගේ පක්කාමු නේසල් ලෝමං විජ්ජියෝ ඉන්ජියෝ. එතකොට මේ මාර්ෂණයක ඇවිල්ලා හිටියට නේසල් ලෝමම්බි ඉන්ජියෝ. ඒ අත්තන්ගේ රහතන් වහන්සේ ලෝමයකටවත් ලෝමයක්වත් හොලවන්න බැරි වුණා. ඒ නිසා මාර්ෂණික විතරාගයේ පක්කාම රාගයෙන් තුරුණා වූ රහතන් වහන්සේලා අතරලා ගියා. සබ්බේ විජිත සංගාම භයාදීතය රසිනෝ. මෝදන් සහ භූතේ ශ්‍රාවකතේ ජනේසුතාති. ජනේසුතා ජනයා කරේ ප්‍රසිද්ධ වෙච්ච මේ ස්වාමීන් වහන්සේලා මේ රහතන් වහන්සේලා සබ්බේ විජිත සංගාම සියලු දෙනා විජිත සංගාම දිනුවා වූ යුද්ධයේ ඇතිව කියන මාරේ යුද්ධයෙන් දිනලා භයාතීතා බිය ඉක්මලා ඒහින් නම් යසස්සිනෝ කීර්තියෙන් යුක්තයි. මෝදන්ති සහ භූතේහි සියලු සත්‍යයන් භූත කියලා කියන්නේ සත්‍යයන්ට. මෙතන භූත කියලා කියන්නේ රහතන් වහන්සේලාට. මේ මහ ජනතාව මේ විදිහට මේ රහත් වුණා වූ 500ක රහතන් වහන්සේලා පිළිබඳව කීර්තිමත් වූ රහතන් වහන්සේලා පිළිබඳව සතුටු වෙනවා කියන එක එකෙන් අදහස් කරන්නේ. ඉතින් මහා සමය සූත්‍රයේ ওই විදිහට මේ සඳහන් වෙන්නේ මේ රහතන් වහන්සේලා පිළිබඳවත් ඒ වගේම මේ මහා සමය මහා රැස්වීම 500ක් මහ රහතන් වහන්සේලා කියන්නේ එකම අවස්ථාවකදී රහත් වුණා වූ රහතන් වහන්සේලා 500 දෙනා පිරිසිදු රහතන් වහන්සේලා ඒ 500 දෙනා බුදුරජාණන් වහන්සේ දැකීම සඳහා අතුරු සිදුරු නැතුව දෙවියන් බ්‍රහ්මයන් පැමිණියා. ඒ වගේම සුද්ධාවාස බ්‍රහ්ම ලෝකේ හිටපු අර ප්‍රධාන 4 දෙනෙක් දේවතාවෝ නැත්නම් සුද්ධාවාස බ්‍රහ්මයෝ 4 දෙනෙක් ඇවිල්ලා බුදුරජාණන් වහන්සේට ගාථා සඳහන් කළා. ඊට පස්සේ බුදුරජාණන් වහන්සේ මේ ආකාරයට මේ දෙවිවරුන් ගැන බ්‍රහ්මයන් ගැන සඳහන් කළා. මේ ඇත්තු තමයි මෙතන රැස් වෙලා සිටින්නේ. මේක හැම බුදුරජාණන් වහන්සේගේ ශාසනයකදීම මේ විදිහට සිද්ධ වෙනවා කියන කාරණාව එහෙම සඳහන් කළා තමයි ඒ අත්ංගේ නම් දුක්ගෙන සඳහන් කළේ. ඒ වගේම ඉතින් මේ මාර්යා ওই විදිහට දැන් අවස්ථාවලදී යම් අවස්ථාවලදී ওই විදිහේ මේ කලබගෑනි කරනවා. නමුත් මේකේ රහතන් වහන්සේලා හිටපු නිසා ඒ රහතන් වහන්සේලාට කිසි දෙයක් කරන්න පුළුවන් කමක් නැහැ. ඒ ඇත්තට. ඉතින් මේ දෙවිවරුන්ගේ නම් තිබෙන නිසා දෙවිවරු බොහොම කැමතියි කියලා කියනවා මේක අහන්න. මොනවද අහන්න තියෙනවද? සමනසේ ප්‍රශ්නයක් යොමු වෙලා තිබුණා. මම හිතන්නේ ඔබ වහන්සේ අවසානයේ කියපු දෙකින් ඉගෙන පැහැදිලි කිරීමක් වුණා. නමුත් මම ප්‍රශ්නේ අහන්න.
අවසරයි ස්වාමින් වහන්සේ මෙම සූත්‍රය ඉගෙන ගැනීමෙන් බෞද්ධයෙකු විසින් අවබෝධ කරගත යුතු හෝ ඇති කරගත යුතු හෝ වැඩි දියුණු කරගත යුත්තේ මොනවාදයි කරුණාවෙන් පහදා දෙනසේක්වා. තෙරුවන් සරණයි. මේ සූත්‍රයේ එකක් රහතන් වහන්සේලා ගැන සඳහන් වෙන්නේ. එතකොට රහතන් වහන්සේලා ගැන සඳහන් වෙනා වගේම ඊළඟට රිද්දි තිබෙනව රහතන් වහන්සේලා. රිද්දි දෙනව රහතන් වහන්සේලා අමුත්‍යයන් දකින්න පුළුවන්කම තියෙනවා. ඒ අතට සාකච්ඡා කරන්න පුළුවන්කම තියෙනවා. දැන් ධර්මයේ ත්‍රිපිටකයේ තියෙනවා බොහෝ තැන්වල දෙවිවරුත් එක්ක කතා බහ කරපුවා. ඒ වගේ ප්‍රේතියත් එක්ක කතා බහ කරපුවක් තියෙනවා. ඒකක්. ඒවා ඒ විදිහේ අවිඥාවන් උද්දවා ගත්තාම ඒ තුලින් ඒ අදෘශ්‍යමාන සත්‍යං සමග සම්බන්ධ කරගෙන ඇති කරගෙන එහෙම කරගන්න පුළුවන්කම තියෙනවා. ඒක කියන්නේ වෙන දෙයකට නෙවෙයි. ඒ අතට යහපතක් සඳහා වීම සඳහා ඒ අතට කාරණා තේරුම් කරලා දෙන්නේ ඒ අතට සාකච්ඡා කරන්න පුළුවන්කම තියෙනවා. මොකද ධර්මයේ දන්නා දිවුරු බ්‍රහ්මොත් සිටින නිසා. ඉතින් මෙතෙන්දි මේක විශේෂ රැස්වීමක් මේ සාමාන්‍ය රැස්වීමක් නෙවෙයි. රහතන් වහන්සේලා 500ක් සමග වෙච්ච අසාමාන්‍ය රැස්වීමක්. මේක හැම බුදුරජාණන් වහන්සේලාගේ කාලයකදීම සිද්ධ වන්නා වූ දෙයක් හැටියට බුදුරජාණන් වහන්සේම සඳහන් කළා. ඒ නිසා මේක බුදුරජාණන් වහන්සේගේ බුද්ධ වචනේ සත්‍ය භාවයේ එක පැත්තකින්. ඊළඟට මේක ඉගෙන ගන්න තියෙන එකක් තමයි බුදුරජාණන් වහන්සේගේ අසුර නිසා යහපත සැලසිච්ච ආකාරය. එක පැත්තකින් ගිහියන්ට ඊළඟට ඒ අනුසාරයෙන් පැවිදි වුණා වූ 500ක් දෙනාට මේ මොහොතේ ඊළඟ බුදුරජාණන් වහන්සේට මේ දෙවියන් ධර්මයන් දක්වන සැලකිල්ල ගෞරවය ඒවා ඇහැට පේන දේවල් නෙවෙයි. සාමාන්‍යයන්ට බුදුරජාණන් වහන්සේ නම් ඒ පුළ බුදුරජාණන් වහන්සේ සාකච්ඡා කරනවානේ හැමදාම. ඒ නිසා මේවා සාමාන්‍ය ඇසින් දකින්න බැරි. නමුත් අභිඥාලාභීන්ට දකින්න පුළුවන්. ඊළඟට ධර්මීය අනුව කල්පනා කරලා බලනකොට අපේ ඇහැට නොපෙනෙන සත්ත්ව කොට්ටාස අනන්තයි අප්‍රමාණයි. ඉතින් ඒ සත්ත්ව කොට්ටාස පිළිබඳව මේ සඳහන් වෙන්නේ දෙවිවරු බ්‍රහ්මයන් පිළිබඳව. ඒ නිසා බුදුරජාණන් වහන්සේගේ බුද්ධ ශක්තිය බුද්ධ බලය උන්වහන්සේගේ ගුණය හුවා දැක්වීමක් මෙතෙන්දි සිද්ධ වෙන්නේ. මොකද මේ බුදුරජාණන් වහන්සේත් මහා සංඝ රත්නය දැකීම සඳහා දෙවියන් බ්‍රහ්මයන් ආවා කියලා කිව්වහම දෙවියන් බ්‍රහ්මයන් කියන්නේ මේ සාමාන්‍ය මේ මිනිස්සු දකින්නේ ඉනයි නෙවෙයි. ඒ සාමාන්‍ය මිනිසුන්ට වඩා සමාට දැන් සුද්ධවාස බ්‍රහ්ම ලෝක ගත්තොත් එහෙම අනාගාමී නැත්නම් රහත් වෙච්ච මේ බ්‍රහ්මයෝ සිටින්නේ. ඒ නිසා ඒ විදිහේ ගුණ දහමින් බොහොම වැඩිච්ච පිරිසක් එතන සිටින්නේ. ඉතින් මිහා ලෝක ගත්තහමත් එහෙමයි. ඒ නිසා ඒ විදිහේ ගැන කල්පනා කරලා බලනකොට ඉතින් බුදුරජාණන් වහන්සේ ධර්මයේ කෙරෙහි තව පැහැදිලිව ඇති කර ගැනීමට මේක උපකාර වෙනවා. එහෙම සන්නස. තව අතුරු ප්‍රශ්නයක් අහලා දෙන සන්නසේ සූත්‍රයේ අවසානයේ කියන්නේ මා මෙතන දැන් පෙන්නන 343 වගන්තියෙන් තියෙන එතන ඒ ගැන අහලා තියෙන ස්වාමීන් වහන්සේ අවසරයි මෙම සූත්‍රයේ අවසාන කොටස ආනන්ද ස්වාමීන් වහන්සේ විසින් පවසන ලද දෙයක්ද කරුණාවෙන් පහදා දෙනසේක. ඔව් පස්සේ කාලේ මම හිතන්නේ අටුවාචාර්යන් වහන්සේලා ලිව්වොත් දන්නේ නැහැ. ඒක අටුවාවේ මොකක්ද කියලා කියන්නේ බලන්න.
එහෙනම් මොකද කියලා නැහැ මේ අතුවාවෙත් සමහර ධාතා තියෙනවා පස්සේ සංග්‍රහ කරනකොට රහතන් වහන්සේලා මේක අවසානයේ වෙන්න මෙහෙම ලක්ු ධාතා තියෙනවා සමහරව. ප්‍රශ්න ස්වාමීන් වහන්සේ එපමණයි මට මේ මතක් වුණා ඔබ වහන්සේ සූත්‍රය සම්බන්ධව මුලදී ඒ පසුබිම් කතාව කියද්දී ඒ රෝහිණී නදිය සම්බන්ධ ශාක්‍යකෝලිය යුද්ධයේ බුදුරජාණන් වහන්සේ නැවැත්වීමෙන් අනතුරුව ඒ ශාක්‍යකෝලිය කුමාරවරුන් 500 දෙනා බුදු සසුනට එකතු වීමත් එක්ක ස්වාමීන් වහන්සේ තව අතුරු කතාවක් තියෙනව නේද? ඒ අයගේ බිරින්දෑවරුන් හරහා තමයි මහා ප්‍රජාපති ගෞතමිය සම්බන්ධව මෙහෙණි ශාසන භික්ෂුණී ශාසනය ආරම්භ වෙන්න මූලික පදනම වැටෙන කියලා ස්වාමීන් වහන්සේ. ඔව් එහෙම තියෙනවා. ඒ අත්ොත් එක්ක එකතු වෙලා තමයි මේ ඔය තනත් 500ක්ද කොහෙදනේ? එහෙම ස්වාමීන්. ඔව්. ඒ පාගමින්ම බුදුරජාණන් වහන්සේ ඉන්න තැනට වැටලා නේ. ඔව්. එහෙම ස්වාමීන්. අද දවසේ සෝෂල් මීඩියා හරහා සියලුම ලැබුණු ප්‍රශ්න එපමණයි ස්වාමීන් වහන්සේ. හොඳයි එහෙනම් දැන් අපි අද සූත්‍රය අවසන් කරමු. එහෙනම්. හොඳයි ඉතින් මේ කාලය තුළදී පහළ කරගත්තා වූ කුසල චේතනා බුදුරජාණන් වහන්සේගේ ධර්මීය මුල් කරගෙන පහළ කරගත්තේ. ඒ නිසා මේ උපදවාගත් පුණ්‍ය ශක්තියෙන් අපට උතුම් වූ නිවන් සුව සඳහාම උපනිශ්‍රේ වේවා කියලා ප්‍රාර්ථනා කරගමු. ආකාශට්ඨා චුම්මට්ඨා දේවා නාග මහිද්దికා පුඤ්ඤන්තං අනුමෝදිත්වා චිරං රක්ඛන්තු ශාසනං. ආකාශට්ඨා චුම්මට්ඨා දේවා නාග මහිද්దికා පුඤ්ඤන්තං අනුමෝදිත්වා චිරං රක්ඛන්තු දේශනං. ආකාශට්ඨා චුම්මට්ඨා දේවා නාග මහිද්దికා පුඤ්ඤන්තං අනුමෝදිත්වා චිරං රක්ඛන්තු තං සදා. තෙරුවන් සරණයි. එසේනම් අද දවසෙත් අපි ස්වාමීන් වහන්සේට ගෞරවයෙන් මතක් කර සිටිමු. අද දවසෙත් සූත්‍ර විශ්ලේෂණය කරමින් ඒ දැනුම ඒ විශ්ලේෂණය අප සමග බෙදාගත් ගැනීමෙන් එකතු කරගත්තා වූ සියලුම කුසල සම්පත්තිය උතුම් නිර්වාණ අවබෝධය වෙනුවෙන් උපනිශ්‍රේ වේවා කියලා. එසේනම් සාදු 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 කියා ප්‍රාර්ථනා කරමු, පුණ්‍ය අනුමෝදනා කරමු. අද දවසේ මම සුපුරුදු පරිදි සාමාන්‍යයෙන් මතක් කරනවා සති අන්තයේ ධර්මදේශනා මාලාවක් හෝ තියෙන වෙනත් ධර්ම වැඩසටහන් ගැන. ඒ නිසා ඔබට මේ සතිය මතක් කරන්න කැමති එවැනි විශේෂ ධර්ම වැඩසටහනක් නැති බව. නමුත් ලබන සිකුරාදාත් අපි තවත් සූත්‍ර විශ්ලේෂණයකින් ඔබ සමග සම්බන්ධ වෙන්නට බලාපොරොත්තු වෙනවා. ඔබ සියලු දෙනාටම ආරාධනා කර සිටිනවා මෙලෙසින්ම ලබන සිකුරාදා රාත්‍රී 8ටත් අප සමග සම්බන්ධ වෙන ලෙසින්. එසේනම් ඔබ සැමටම තෙරුවන් සරණයි.